අපි දිහා බලද්දී නේ ෆේක් ඇකවුන්ට්. ඒ නිසා දැන් සාහිත්‍ය ඊළඟට රසාස්වාදයේ හැම දෙයකටම අමු අමු ඒ කුණු හරප එකතු වෙලා තියෙනවා. ඔබ වහන්සේලා දැක්කද දන්නේ නැහැ. මම මේ ළඟදිත් දැක්කා එක සින්දුවක් අමු අමු කුණු හරපයක් දාලා තියෙනවා. ප්‍රසිද්ධ කරනවා. ඒවා යනවා මෙහෙම අවකාශ යනවා. දැන් අපි මං දැන් චිත්‍රපටයක් නිෂ්පාදනය කළා. චිත්‍රපටිය දර්ශනයට කලින් අපි ඒක රැඟුම් පාලක මණ්ඩලයකට පෙන්වන්න ඕන. පෙන්වලා අවසරය ගන්න ඕන. වැරදි වචන තියෙනවද මොනවද කියලා. දැන් මේ රැඟුම් පාලක මණ්ඩලයක්වත් මොකුත් නෑ. ඕනම මන්ද බුද්ධිකයෙකුට සින්දුවක් කරලා ඒක මේ ප්ලැට්ෆෝම් එකට දැම්ම හැකි. ඒකටම හරියන මන්ද බුද්ධික කෙල්ලෝ කණ්ඩායමක් ඉන්නවා රෙදි කඩාගෙන දඟලනවා TikTok එකේ. දැන් උන්ට නම් අනාගතය ගැන හැඟීමක් නෑ කියමුකෝ. දැන් තමන්ගේ රෙද්ද ගලවගෙන දඟලද්දී තමන්ගේම දරුවෝ තව අවුරුදු 20කින් විතර අම්මේ මොකද මේ එදා ඔයාලට වෙලා තියෙන්නේ කියලා අහයි. මේ බලන්නකෝ අම්මේ ඔයාට මෙහෙම එකක් හම්බුණා, මේ බලන්නකෝ ඔයා ඇයි ඔයාට මෙහෙම එකක් වුණේ කියලා. ඒ ළමයින්ට ඒ ළමයිගේ යාළුවෝ ඒවයි මචං උඹේ අම්මගේ නියම එකක් හම්බුණා මේක බලපන්. නෑ මේ මම මේ කියන්නේ ඇත්තම ඇත්ත. ඔබ වහන්සේලා කල්පනා කරන්න මේක නෙමෙයිද වෙන්නේ කියලා. මට බය මේ වගේ අවබුද්ධික පිරිසගේ දරුවෝ එනවනේ පාසල් වලට. එතකොට ඒ දරුවෝ පොඩි කාලේ ඉඳන් දකින්නේ ස්වාමීන් වහන්සේ මේවා. ඒ දරුවන් අතරට කොහොමද යවන්නේ ඔයගොල්ලන්ගේ දරුවෝ? ඒ නිසා භයානක අනතුරක ගිලෙමින් ඉන්නවා අපි. අපිට අනතුර වැටහෙයි කියලා හිතනවා. මතු අනාගතයේ මහා සංඝරත්නයේ ආරක්ෂාව සඳහා නායක කාරකාන්දින්ගේ අවධානය යොමු වේවා. ඊළඟට අපිට සංඝ පීතෘන් වහන්සේලා සුදුසු ස්ථානවලට සුදුසු පීතෘන් වහන්සේලා පත් වෙමින් තියෙන අපිට ඒක සතුටක්. උන්වහන්සේලාට දීර්ඝායුෂ ලැබේවා. පොඩි හාමුදුරන් වහන්සේලාට යන්න කලින් එකක් කියලා යන්නම් පුළුවන් නම් ඔළුවේ තියාගන්නවද? ඈ? ඔව්. මං ඉතින් ආදරේ වහන්සේලාට ඒකයි මම මේ යන්න කලින් කියන්නේ ඒක. හ්ම්? මොකද අරහත් ධජය දරාගෙන ඉන්නවා දකිද්දි මට හරි සතුටුයි. මේ ෆෝන් එකෙන් පරිස්සම් වෙන්න. ඔබ වහන්සේලාගේ ඇතැම් කරුණු වලට අපිටත් කට උතර නැති වෙනවා. අපිට කට උතර නැති වෙනවා. පින් සිද්ධ වෙයි, අපිව නිහඬ කරන්න එපා. අපිත් නැති වුණොත් ඔබ වහන්සේලාට ඔබ වහන්සේලා තනි වෙනවා. ඒක මතක තියාගන්න. ඇත්තටම ආදරය කරන අය නැති කර.